මිඩ් රේන්ජ් රේන්ජ් එකට තියෙන ස්මාර්ට්ෆෝන් පහකින් මගේ යාළුවෝ වඩාත්ම සුදුසුම ස්මාර්ට්ෆෝන් එක. ඔයාට ගොඩක්ම ගැළපෙන ස්මාර්ට්ෆෝන් එක, බෙස්ට් ස්මාර්ට්ෆෝන් එක මොකද්ද කියන එක ගැන තමයි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ උපරිම කෙටියෙන්. number 1 මේ ස්මාර්ට්ෆෝන් එක xiaomi redmi note 12 pro 5G device එක. මගේ යාළුවෝ price එක වගේ දේවලුත් ඔයාලට දැනුවත් වෙන්න පුළුවන්කම තියෙන අතර මේ ෆෝන් එකේ තියෙන ප්‍රධාන කරුණු පැත්තෙන් කතා කරද්දී අපිට ඩිසයින් එක පැත්තෙන් අපිට triple camera setup එකක් අන්තර්ගත වෙන අතර dual LED flashlight එකකුත් ඔයාලට මේ device එකට ලැබෙනවා. සහ material එක පැත්තෙන් ඔයාලට glass back side එකක් තමයි මගේ යාළුවෝ මේ ෆෝන් එකට ලැබෙන්නේ plastic frame එකකින් යුක්තව. device එකේ display එකට සහ protection එකක් හම්බ වෙනවා back side එකටත් අන්න එහෙමම තමයි මගේ යාළුවෝ ඔයාලට Gorilla Glass 5 වලින් protection එකක් හම්බ වෙන අතර ෆෝන් එකේ බර ග්‍රෑම් 187ක වගේ යුක්ත බරකින් සමන්විතව. එතකොට SIM එක පැත්තෙන් කතා කරද්දී SIM දෙකක් සහිතව භාවිතා කරන්න පුළුවන්කම තියෙන අතර SD card එකක් බැහැ. එතකොට ස්පීකර් එක පැත්තෙන් ඔයාලට ස්ටීරියෝ සවුන්ඩ් එක්ස්පීරියන්ස් එක බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන අතර හෙඩ්ෆෝන් ජැක් එකකුත් ඔයාලට මේ ෆෝන් එකට ලැබෙනවා. IP රේටින් පැත්තෙන් ඔයාලට IP53 dust and splash resistant පහසුකමකින් යුක්තව. ෆෝන් එකේ ඩිස්ප්ලේ එක පැත්තෙන් ඔයාලට පංචෝල් කටවුට් එකක් සහිතව ෆුල් view කටවුට් වගේ අපිට ඩිස්ප්ලේ නොන්ච් එකක් ඩිස්ප්ලේ පැනල් එකකින් සහිතව බලා ගන්න පුළුවන්කම තියෙන විදිහට සයිස් එක අඟල් 6.67 ඉන්චස් OLED පැනල් එකක් තමයි ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එකෙන් ලැබෙන්නේ 1 බිලියන් කලර් ඇකුරසි එකක් සහ ඉතින් ඔයාලට HDR10+ වගේ පහසුකම් යුක්තව Dolby Vision පහසුකම් සහ ෆෝන් එකේ තියෙන refresh rate එක පැත්තෙන් ඔයාලට 120 Hz වලින් support කරන screen refresh rate එකක් ලැබෙන අතර brightness quality පැත්තෙන් ඔයාලට nis 90 වගේ උපරිම quality එකකින් යුක්තව pixel resolution පැත්තේ මගේ යාළුවෝ 1080 2400 කියන pixel resolution එකෙන් සමන්විතව ඔයාලට protection එකක් හම්බ වෙනවා. Coring Gorilla Glass 5 වලින් protect කරලා තියෙනවා මේ ෆෝන් එකේ තියෙන display එකත්. එතකොට RAM එක සහ ROM එක පැත්තෙන් ඔයාලට මේ ෆෝන් එක මිලදී ගන්න පුළුවන්කම තියෙනවා. 6GB 8GB සහ 12GB RAM එකකුත් ඔයාලට මේ ෆෝන් එකට ලැබෙන අතර ROM එක පැත්තෙන් ඔයාලට 128GB සහ 256 වලින් අපිට අන්තර්ගත වෙනවා ෆෝන් එකේ ROM එක විදිහට. OS එක පැත්තෙන් ඔයාලට Android 13 වගේ අනිවාර්යයෙන්ම change වීමකින් සහිතව මගේ යාළුවෝ chipset එක පැත්තෙන් ඔයාලට MediaTek Dimensity 1086 nanometers වලින් support කරන processing යුක්තව octa-core වලින් support කරන විදිහට CPU එක Mali G68 MC4 කියන graphic version එකකින් සමන්විතව. කැමරා setup එක පැත්තෙන් ඔයාලට මෙගාපික්සල් 50ක OIS පහසුකම සහිතව ඔයාලට හම්බ වෙන ප්‍රධාන lenses එකට. එතකොට මෙගාපික්සල් 8ක aperture f2.2 ultra wide lens එකක් සහ ඔයාලට මෙගාපික්සල් 2ක aperture f2.2 macro lens එකකින් යුක්තව ඔයාලට device එකට අන්තර්ගත වෙන කැමරා lenses වලින්. එතකොට මගේ යාළුවෝ වීඩියෝ රෙකෝඩින් පැත්තෙන් ඔයාලට 4K support කරන විදිහට 4K 30fps දක්වා උපරිම quality එකකින් යුක්තව. selfie camera පැත්තෙන් ඔයාලට මෙගාපික්සල් 16ක aperture f2.5 wide lens එකක් සහ selfie video පැත්තෙන් ඔයාලට 1080p 60fps දක්වා උපරිම quality එකක් ඔයාලට මේ device එකෙන් අන්තර්ගත වෙනවා selfie camera පැත්තෙන්. එතකොට NFC support කරනවා. ෆෝන් එකේ sensor පැත්තෙන් කතා කරද්දී මගේ යාළුවෝ side mounted fingerprint scan එකක් ඔයාලට මේ device එකට ලැබෙන අතර accelerometer එක gyroscope proximity සහ compass sensors වලින් යුක්ත වන අතර device එක. battery capacity පැත්තෙන් කතා කරද්දී ඔයාලට milliampere 5000 කුත් battery capacity එකක් තමයි මේ smartphone එකට ලැබෙන්නේ. charging speed එක පැත්තෙන් ඔයාලට 67 watt fast charging වලින් යුක්තව. ඉතින් මගේ යාළුවෝ අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. පහළ comment එකෙන් ඔයාලට price එක වගේ දේවල් දැනුවත් වෙන්න පුළුවන්කම තියෙනවා. මොකද ඔයා වීඩියෝ බලද්දිම price එක change වීමකින් සහිතව අනිවාර්යයෙන්ම ඕනම device එකක number 2 මේ smartphone එක Samsung Galaxy M34 5G device එක. මේ ස්මාර්ට්ෆෝන් එක පැත්තෙන් අපිට ඩිසයින් එක පැත්තෙන් ඔයාලට ට්‍රිපල් කැමරා සෙටප් එකක් අන්තර්ගත වෙන අතර ඔයාලට ෆෝන් එකේ බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඩිසයින් එක පැත්තෙන් අපිට ප්ලාස්ටික් මැටීරියල් එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ෆෝන් එකේ බර ග්‍රෑම් 208ක වගේ යුක්ත බරකින් සමන්විතව. SIM එක පැත්තෙන් කතා කරද්දී ඔයාලට hybrid dual SIM slot එකක් SD card එකක් සහිතව SIM එකක් භාවිත කරන්න පුළුවන්කම තියෙන විදියට. එතකොට ස්පීකර් එක පැත්තෙන් කතා කරද්දී ඔයාලට single speaker එකක් සහිතින් ඔයාලට headphone jack එකකුත් ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. උපරිම කෙටියෙන් මගේ යාළුවෝ ඩිස්ප්ලේ එකේ තියෙන performance පැත්තෙන් කතා කරද්දී අපිට ඩිස්ප්ලේ එකේ වාට infinity U cutout එකෙන් සහිතව selfie notch එක අඟල් 6.5 ඉන්චස් super AMOLED display එකක් තමයි ඉතින් වාට මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. 120 Hz support කරන screen refresh rate එකක්. peak brightness quality අපිට උපරිම 1000ක වගේ nis 1000ක වගේ උපරිම quality එකක් වාට මේ device එක පැත්තෙන් brightness quality අන්තර්ගත වෙන අතර resolution පැත්තෙන් වාට 1080 2340 කියන pixel range එකකින් සමන්විතව වාට මේ phone එකේ back side එකට නැතත් වාට display එකට protection එකක් හම්බ වෙනවා. Coring Gorilla Glass 5 වලින් protection එකක් අන්තර්ගත වන විදියට මගේ යාළුවෝ. එතකොට device එකේ RAM එක සහ ROM එක පැත්තෙන් කතා කරද්දී වාට 6GB සහ 8GB RAM එකක් ලැබෙනවා. 128GB ROM capacity එකකින් යුක්තව ෆෝන් එකේ OS එක පැත්තෙන් වාට Android 13 base ඉතින් අනිවාර්යයෙන්ම software update change එකකින් සහිතව chipset එක පැත්තෙන් කතා කරද්දී වාට Exynos 1218 5 nanometers වලින් support කරන chip
processor එකකින් යුක්තව octa-core solid CPU එක. එතකොට graphic පැත්තෙන් අපිට Mali G68 කියන graphic version එකෙන් සමන්විතව කැමරා setup එක පැත්තෙන් වාට OIS පහසුකම හම්බ වෙන ප්‍රධාන lens එකට සහ megapixel 50ක aperture f1.8 වලින් wide lens එකක්, megapixel 2ක aperture f2.2 ultra wide lens එකක් සහ 2 megapixel aperture f2.4 lens එකක් වාට බලා ගන්න පුළුවන්කම තියෙන අතර වීඩියෝ රෙකෝඩින් පැත්තෙන් මාගේ යාළු 4K දක්වා වීඩියෝ quality එකක් 4K 30fps දක්වා වීඩියෝ quality එකක් වාට බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන උපරිම quality විදියට selfie කැමරා පැත්තෙන් මාගේ යාළු megapixel 13ක aperture f2.2 wide lens එකක් සහ selfie වීඩියෝ පැත්තෙන් වාට 1080p 30fps දක්වා වීඩියෝ quality එකක් මේ ස්මාර්ට්ෆෝන් පැත්තෙන් වාට selfie කැමරා පැත්තෙන් ලැබෙන අතර device එකේ sensor පැත්තෙන් කතා කරද්දී වාට NFC support කරනවා sensor පැත්තෙන් මගේ යාළු side mounted fingerprint scan එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. එතකොට accelerometer එක gyroscope compass සහ virtual focus sensors වලින් යුක්තව battery capacity පැත්තෙන් වාට milliampere 6000ක battery capacity එකක් හම්බ වෙනවා 25 watt fast charging වලින් යුක්තව. number 3 මේ device එක Honor X9A 5G device එක ස්මාර්ට්ෆෝන් එකේ ඩිසයින් එක පැත්තෙන් අපිට ring LED වගේ එහෙම නැත්නම් ring setup එකකින් සහිතව එන කැමරා shape එකක් තමයි වාට හම්බ වෙන්නේ. උපරිම කෙටියෙන් කතා කරනවා. එතකොට triple camera setup එක සහ flash light එක අන්තර්ගත වන විදිහට glass field එකේ යුක්ත වෙන plastic material එකක් තමයි වාට device එකට අන්තර්ගත වෙන්නේ මගේ යාළු. ෆෝන් එකේ බර gram 175ක වගේ සරල බරකින් යුක්තව device එකේ තියෙන SIM tray එක පැත්තෙන් වාට SD card එකක් භාවිත කරන්න පුළුවන්කමක් නැහැ මේ ස්මාර්ට්ෆෝන් එකට dual standby SIM සහිතව. එතකොට speakers පැත්තෙන් කතා කරද්දී වාට headphone jack එකකුත් වාට මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ නැහැ. single speaker එකක් වාට මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන අතර මගේ යාළු device එකට IP rating වගේ බොහෝ දුරට අපිට සම්බන්ධ වෙන්නේ නැහැ. device එකේ display එක පැත්තෙන් කතා කරද්දී වාට edge panel එකකින් සහිත වෙන display curve එකක් අපිට බලා ගන්න පුළුවන්කම තියෙන අතර මගේ යාළු high protection එකක් වාට මේ display එකට අන්තර්ගත වෙනවා. ඒක අනිවාර්යයෙන්ම ඔයා දන්නවා ඇති. display එකේ තියෙන size එක සහ quality පැත්තෙන් වාට punch hole cutout එකකින් සහිතව full view cutout එකක් අපිට selfie launch එක බලා ගන්න පුළුවන්කම තියෙන full view cutout display panel එකක් විදියට අඟල් 6.67 inches AMOLED color panel එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. color accuracy එක 1 billion වලින් හම්බ වෙනවා. 120 Hz වලින් support කරන screen refresh rate එකකින් යුක්තව සහ brightness quality පැත්තෙන් වාට device එකට අන්තර් වෙනවා. උපරිම quality වාට 800 වගේ brightness quality එකකින් සමන්විතව pixel resolution පැත්තෙන් වාට 1080 2400 කියන pixel range එකකින් සමන්විතව high display protection එකක් තමයි වාට මේ ෆෝන් එක පැත්තෙන් අන්තර්ගත වෙන්නේ. උපරිම ආරක්ෂාවක් තියෙන display protection එකකින් සමන්විතව මගේ යාළු. ෆෝන් එකේ RAM එක සහ ROM එක පැත්තෙන් කතා කරද්දී වාට 6GB සහ 8GB RAM එකක් ලැබෙන අතර 128 8GB සහ 256 වලින් වාට ROM එක පැත්තෙන් මේ ස්මාර්ට්ෆෝන් එකට උපරිම අගයකින් තමයි ලැබෙන්නේ 256 වලින්. OS එක පැත්තෙන් කතා කරද්දී වාට Android 13 base support කරන විදිහට මගේ යාළුවා අනිවාර්යයෙන්ම software features change වීමකින් සහිතව chipset එක පැත්තෙන් කතා කරද්දී වාට Qualcomm Snapdragon 695 5G 6 nanometers වලින් support කරන processor එකක් තමයි හම්බ වෙන්නේ. cores 8කින් CPU එක හම්බ වෙනවා. graphic පැත්තෙන් අපිට Adreno 619 කියන graphic version එකෙන් සමන්විතව camera setup එක පැත්තෙන් වාට megapixel 64ක aperture f1.8 වලින් wide lens එකක්, megapixel 5ක aperture f2.2 ultra wide සහ megapixel 2ක aperture f2.2 macro lens එකකින් යුක්ත වාට බලා ගන්න පුළුවන්කම තියෙන අතර මගේ යාළුවෝ ෆෝන් එකේ තියෙන උපරිම වීඩියෝ quality වාට 1080p 30fps දක්වා වීඩියෝ quality එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. එතකොට selfie camera පැත්තෙන් වාට megapixel 16ක aperture f2.5 wide lens එකක් සහ selfie video පැත්තෙන් උපරිම අගය 1080p 30fps වගේ තමයි මේ ස්මාර්ට්ෆෝන් එකකට උපරිම selfie camera quality පැත්තෙන් ලැබෙන්නේ. sensor පැත්තෙන් වාට NFC support කරන අතර මගේ යාළු මේ ෆෝන් එකට ලැබෙනවා. එතකොට sensor පැත්තෙන් අපිට in display fingerprint scan එකක් වාට මේ ෆෝන් එකට ලැබෙන අතර අනිත් පැත්තෙන් අපිට අනිත් sensor පැත්තෙන් accelerometer එක gyroscope proximity සහ compass sensors වලින් වාට device එකට අන්තර්ගත වෙනවා. sensor පැත්තෙන් මගේ යාළු battery capacity පැත්තෙන් කතා කරද්දී milliampere 5100 කින් යුක්තව battery capacity එකක් තමයි මේ device එකට ලැබෙන්නේ. charging speed පැත්තෙන් වාට 40 watt fast charging වලින් යුක්තව. number 4 මේ device එක පැත්තෙන් කතා කරද්දී මගේ යාළු Samsung Galaxy A54 5G smartphone එක device එකේ design එක පැත්තෙන් අපිට triple camera setup එකක් ලබා ගන්න පුළුවන්කම තියෙන අතර design එක පැත්තෙන් වාට glass field එකක් ගන්න පුළුවන්කම තියෙන glass back side එකක් සහ plastic frame එකක් තමයි වාට මේ smartphone එකට ලැබෙන්නේ. අර කලින් කිව්වා වගේ මේ phone එකත් වාට
Gorilla Glass 5 වලින් ප්‍රොටෙක්ට් කරලා තියෙන ෆෝන් එකේ ඩිස්ප්ලේ එකට සහ ඩිස්ප්ලේ එකත් එක්ක එන බෑක් සයිඩ් එකේ තියෙන ආරක්ෂාව විදියට මගේ යාළු. එතකොට ඩිවයිස් එකේ බර පැත්තෙන් මගේ යාළු ග්‍රෑම් 202ක වගේ යුක්ත බරකින් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. SIM එක පැත්තෙන් කතා කරද්දුවාට හයිබ්‍රිඩ් ඩුවල් SIM slot එකක් SD card එකක් සහිතව SIM එකක් ගොඩක් දුරට eSIM පහසුකමත් ඇතිව ගන්නත් පුළුවන්කම තියෙන විදිහට අපිට සඳහන් වෙනවා මේ ස්මාර්ට්ෆෝන් එකට. එතකොට ෆෝන් එකේ තියෙන ස්පීකර්ස් පැත්තෙන් කතා කරද්දුවාට ස්ටීරියෝ සවුන්ඩ් එක්ස්පීරියන්ස් එකක් ඔයාලට මේ ඩිවයිස් එක පැත්තෙන් අන්තර්ගත වන අතර මගේ යාළු හෙඩ්ෆෝන් ජැක් එකක් නම් ඔයාලට මේ ඩිවයිස් එකට ලැබෙන්නේ නැහැ. එතකොට IP රේටින් පැත්තෙන් ඔයාලට IP67 water and dust resistant පහසුකම ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. ඊට අමතරව ඩිස්ප්ලේ එකේ පැත්තෙන් කතා කරද්දුවාට පංචෝල් කටවුට් එකක් සහිතව සෙල්ෆි කැමරාව බලා ගන්න පුළුවන්. සයිස් එක සහ ක්වොලිටි පැත්තෙන් අඟල් 6.4 ඉන්ච් සුපර් AMOLED ඩිස්ප්ලේ පැනල් එකක් තමයි ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. එතකොට 120 Hz වලින් සපෝට් කරන ස්ක්‍රීන් රිෆ්‍රෙෂ් රේට් එකක් සහ HDR10+ පහසුකම ඉතින් ඔයාලට කොහොමත් මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. සහ බ්‍රයිට්නස් ක්වොලිටි පැත්තෙන් ඔයාලට 90000ක වගේ උපරිම ක්වොලිටියක් ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එක පැත්තෙන් ලැබෙන අතර පික්සල් රෙසලූෂන් පැත්තෙන් ඔයාලට 1080 2340 කියන පික්සල් රේන්ජ් එකකින් සමන්විතව Korin Gorilla Glass 5 වලින් ප්‍රොටෙක්ට් කරලා තියෙන ෆෝන් එකේ තියෙන ඩිස්ප්ලේ එකට තියෙන ආවරණය විදිහට සහ RAM එක සහ ROM එක පැත්තෙන් ඔයාලට ඩිවයිස් එකට ලැබෙනවා 4GB 6GB සහ 8GB RAM එකකුත් ඔයාලට මේ ෆෝන් එකට ලැබෙන අතර මගේ යාළු ROM එක පැත්තෙන් 128GB 256 වලින් ඔයාලට මේ ෆෝන් එක මිලදී ගන්න පුළුවන්කම තියෙනවා. සහ OS එක පැත්තෙන් ඔයාලට Android 14 ගොඩක් දුර චේන්ජ් වීමකින් සහිතව මගේ යාළු chipset එක පැත්තෙන් කතා කරද්දී අපිට Exynos 1385 nanometers වලින් සපෝට් කරන chipset එක සහ ඉතින් ඔයාලට Cortex 8කින් CPU එක GPU එක පැත්තෙන් ඔයාලට Mali G68 MP5 කියන graphic version එකෙන් සමන්විතව කැමරා setup එක පැත්තෙන් ඔයාලට OIS පහසුකම් හම්බ වෙනවා මෙගාපික්සල් 50ක aperture f1.8 වලින් wide lens එකක් මෙගාපික්සල් 12ක aperture f2.2 ultra wide සහ මෙගාපික්සල් 5ක aperture f2.4 macro පහසුකම සහිතව බලා ගන්න පුළුවන්කම තියෙනවා මේ device එක පැත්තෙන්. මගේ යාළු වීඩියෝ රෙකෝඩින් පැත්තෙන් ඔයාලට 4K දක්වා වීඩියෝ quality එකක් ගන්න පුළුවන්. උපරිම quality 4K 30fps දක්වා වීඩියෝ quality එකකින් යුක්තව සහ selfie කැමරා පැත්තෙන් ඔයාලට මෙගාපික්සල් 32ක aperture f2.2 wide lens එකක් සහ selfie video පැත්තෙන් ඔයාලට 4K දක්වා selfie කැමරාව මුත් ඔයාලට 4K දක්වා video quality එකක් ගන්න පුළුවන් 4K 30fps දක්වා quality එකකින් යුක්තව sensor පැත්තෙන් ඔයාලට NFC support කරන විදිහට මගේ යාළුවෝ sensor පැත්තෙන් ඔයාලට device එකට හම්බ වෙනවා in display fingerprint scan එකක් තමයි ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. එතකොට අනිත් පැත්තෙන් අපිට accelerometer එක gyroscope compass සහ barometers වගේ sensors වලින් යුක්තව මගේ යාළුවෝ battery capacity පැත්තෙන් කතා කරද්දී ඔයාලට milliampere 5000ක් battery capacity එකක් මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන අතර 25 watt fast charging වලින් යුක්තව number 5 ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න අනිවාර්යයෙන්ම අලුත් චැනල් මේ ස්මාර්ට්ෆෝන් එක පැත්තෙන් කතා කරද්දී ඔයාලට Honor 90 Lite 5G ස්මාර්ට්ෆෝන් එක device එකේ design එක පැත්තෙන් අපිට camera setup එක ලස්සනට බලා ගන්න පුළුවන්කම තියෙන අතර අපිට plastic material එකක් තමයි ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එක ලැබෙන්නේ මගේ යාළුවෝ සහ triple camera setup එක බලා ගන්න පුළුවන්කම තියෙන විදිහට device එකේ බර පැත්තෙන් ඔයාලට gram 179ක වගේ සාමාන්‍ය බරකින් යුක්තව SIM එක පැත්තෙන් කතා කරද්දී ඔයාලට device එකට SD card එකක් බෑ ඔයාලට dual standby SIM පුළුවන්කම තියෙන විදිහට ස්පීකර්ස් පැත්තෙන් ඔයාලට සිංගල් ස්පීකර්ස් සහ ඉතින් ඔයාලට හෙඩ්ෆෝන් ජැක් එක පැත්තෙන් ඔයාලට හෙඩ්ෆෝන් ජැක් එකක් ලැබෙන්නේ නැහැ. එතකොට ඩිවයිස් එකේ IP රේටින් පැත්තෙන් කතා කරද්දී ඔයාලට බොහෝ දුරට IP රේටින් හම්බ වෙන්නේ නැහැ. ෆෝන් එකේ තියෙන ඩිස්ප්ලේ එක පැත්තෙන් ඔයාලට පංචෝල් කටවුට් එකක් සහිත වෙන ඩිස්ප්ලේ පැනල් එකක් තමයි මගේ යාළුවෝ මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ආසන්න වශයෙන් අපිට full view cutout එකකින් සහිතව ඩිස්ප්ලේ පැනල් එක. එතකොට size එක සහ quality පැත්තෙන් ඔයාලට අඟල් 6.7 ඉන්චස් IPS LCD පැනල් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ආසන්න වශයෙන් අපිට refresh rate එක පැත්තෙන් 90 Hz වගේ support කරන screen refresh rate එකකින් යුක්තව මේ device එකට. එතකොට brightness quality පැත්තෙන් අපිට ආසන්න වශයෙන් ඔයාලට උපරිම quality නිස් 500 වගේ average මට්ටමක brightness quality එකක් තමයි ඔයාලට මේ device එකට ලැබෙන්නේ මගේ යාළුවෝ. සහ ෆෝන් එකේ තියෙන resolution පැත්තෙන් කතා කරද්දී ඔයාලට 1080 2388කින් යන pixel range එකකින් සමන්විතව එන display quality එකක් තමයි ඔයාලට මේ smartphone එක පැත්තෙන් ලැබෙන්නේ. RAM එක සහ ROM එක පැත්තෙන් ඔයාලට 8GB සහ 256 වලින් ඔයාලට ROM එක පැත්තෙන් බලා ගන්න පුළුවන්කම තියෙනවා. එකම RAM capacity එකක් විතරක් සහ එකම ROM එකකින් යුක්තව OS එක පැත්තෙන් ඔයාලට Android 13 base support කරනවා. ගොඩක් දුරට software patches අනිවාර්යයෙන්ම change එකකින් සහිතව chipset එක පැත්තෙන් ඔයාලට MediaTek Dimensity 6220 7 nanometers වලින් support කරන processor එකක් තමයි හම්බ වෙන්නේ. Cortex 8කින් CPU එක Mali G57 MC2 කියන graphic version එකෙන් සමන්විතව
device එකේ camera setup එක පැත්තෙන් වාට 100 megapixel aperture f1.9 වලින් wide lens එකක් සහ megapixel 5ක aperture f2.2 ultra wide lens එකක් සහ megapixel 2ක aperture f2.4 macro lens එකක් වාට ලැබෙන අතර camera video පැත්තෙන් වාට 1080p 30fps දක්වා video quality එකකින් යුක්ත උපරිම quality විදිහට සහ selfie camera පැත්තෙන් වාට megapixel 16ක aperture f2.5 wide lens එකක් සහ 1080p 30fps දක්වා selfie camera මුතුවට video quality එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන විදිහට මේ device එකෙන් NFC support කරනවා sensor පැත්තෙන් වාට device එකට side mounted fingerprint scan එකක් තමයි හම්බ වෙන්නේ. එතකොට අනිත් පැත්තෙන් අපිට accelerometer එක compass සහ virtual focus sensors වලින් යුක්තව මේ gyroscope support කරන්නේ නැහැ. එතකොට device එකේ battery capacity පැත්තෙන් වගේ යාලු milliampere 4500 කුත් battery capacity එකක් තමයි මේ smartphone එකට ලැබෙන්නේ. milliampere 4500 කුත් battery capacity එකකින් යුක්තව charging speed එක පැත්තෙන් වාට 35 watt fast charging සහ ඉතින් වාට 22.5 watt වලින් හම්බ වෙනවා. ඒක global version එකේදී. ඉතින් මගේ යාළු ඔන්න ඔය දේවල් ටික තමයි මෙන්න මේ ෆෝන් පහේම අපිට ෆීචර්ස් පැත්තෙන් ලැබෙන්නේ ප්‍රධානම ෆීචර්ස් විදිහට. ඉතින් ඔයා හිතන විදිහට මේ ෆෝන් පහේම හොඳම ඩිවයිස් එක කෝකද? හතරවෙනි ස්මාර්ට්ෆෝන් එක Samsung Galaxy A54 5G ස්මාර්ට්ෆෝන් එක. ඉතින් මගේ යාළු මේ ෆෝන් පහේම සුපිරිම තමයි සංසන්දනය කරලා හොඳටම ෆීචර්ස් පැත්තෙන් තියෙන ස්මාර්ට්ෆෝන් එක තමයි Samsung Galaxy A54 5G device එක. ඉතින් ඔයාලට හිතෙන්න පුළුවන්කම තියෙනවා charging speed එක අඩු, එතකොට display එකේ quality වගේ දේවල් අඩු, එතකොට features පැත්තෙන් අඩුයි කියලා. එහෙම දෙයක් නෑ. අපිට සංසන්දනය කරලා උපරිම features පැත්තෙන් උපරිම speed එකකින් යුක්තව හොඳම quality එකකින් යුක්තව හොඳම experience එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන smartphone එක තමයි මෙන්න මේ device එක. ඒක ඔයා හිතන පතන විදිහත් එක්ක වෙනස් වෙනවා. මොකද අපිට hardware පැත්තෙන් සහ performance පැත්තෙන් සංසන්දනය කරලා තමයි phone එක මොකදයිද නැද්ද කියලා recommend කරගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ඔයාගේ අදහස අනුව මේ smartphone පහේම හොඳම device එක ඔයාලට තේරෙන phone එක මොකද්ද කියන එක ගැන අනිවාර්යයෙන්ම comment එකක් දාන්න. මම හිතනවා යම් කිසි idea එකක් ගන්න ඇති කියන එක ගැන ෆෝන් පහේම සුපර් ස්මාර්ට්ෆෝන් එක A54 ෆෝන් එක නේද කියන එක පිළිබඳව අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. ෆෝන් පහේම price එක පහල comment box එකෙන් දැනුවත් වෙන්න පුළුවන්කම තියෙන අතර මගේ යාළුවා බලද්දිම price එක change වීම සහිතව තියෙන නිසා තමයි price එක දැනුවත් කරන්න විදිහක් නැත්තේ. ඉතින් අනිවාර්යයෙන්ම මේ වගේ තවත් සුපිරිම ෆෝන් review එකක් එනවා. ඉතින් ඔක්කොම මුසන්නේ දෙවිටයි පරිස්සමෙන්ම ඉන්න.